ආයුබෝවන්. පොල් වල ගණන් ඇහුවම මේ දවස්වල එලෝ පොල් පේනව නේද? ඔව් ඒක ඇත්ත. එලෝ පොල් පෙනෙන කාලේ මෙලොව තියෙන තවත් සුපිරි පොල් ඉඩමකට තමයි අද අපි මේ ඇවිල්ලා තියෙන්නේ. ඔව්. පර්චස් 80ක භූමි ප්‍රමාණයක් තියෙන තවත් සුපිරි පන්නේ පැහැදිලි තැන්තලා පොල් ඉඩමකට තමයි මේ ඔබ අපි එක්කගෙන ඇවිල්ලා තියෙන්නේ. ඔව් මේක තියෙන්නේ අරුක්වත්තේ. අරුක්වත්ත කියන්නේ පාදුක වෙළඳ නගරේ ඉඳන් හරියටම කිලෝමීටර් එකහමාරයි. ඔව් ඉඩමටම තියෙන එකහමාරයි. ඒ විතරක් නෙමේ. අරුක්වත්ත ප්‍රාථමික විදුහලට මීටර් 100යි. ඒ කියන්නේ හූවක දුර. ඒ විතරක් නෙමේ. මාර්ග අංක 125 ඉංගිරිය පිටකොටුව ප්‍රධාන බස් මාර්ගයට. ප්‍රධාන බස් මාර්ගයට තියෙනෙත් මීටර් 200කටත් අඩු දුර ප්‍රමාණයක්. මාර්ග ප්‍රවේශය අඩි 15ක් තියෙනවා. ඔව් මාර්ග ප්‍රවේශය අඩි 15ක් තියෙනවා. ඒ විතරක් නෙමෙයි. මේ ඉඩම ඉතාමත් නිදහස් නිഷ്කලංක ඔබට දැක්කමත් පේනවා ඇති මේ රූප රාමු නිදහස් නිഷ്කලංක ඉඩමක්. ඉතින් කාගෙන්වත් කරදරයක් නෑ, නිරවුල් ඔප්පු. ඒ විතරක් නෙමෙයි අයිතිකරුවන් දෙදෙනෙක්. අයිතිකරුවන් දෙදෙනෙක් එක්කෙනෙක්ගේ පර්චේස් ප්‍රමාණය 40යි අනිත් කෙනාගේ පර්චේස් ප්‍රමාණය 40යි. දෙන්නම එකතු වෙලා ලස්සන ලෑන්ඩ් අපිට දුන්නා විකුණලා දෙන්න කියලා. ඒකයි අපි කියන්නේ. අපිව ෆලෝ කරලා නැත්තම් ෆලෝ කරලා තියාගන්න. අපි ඉදිරියටත් ගේනවා. මේ වගේ සුපිරි පන්නේ ඉඩම්. ඔව්. මේ ඉඩම පැත්තකින් තියෙනවා පොඩි ඇළ මාර්ගයකුත් තියෙනවා. ඒ විතරක් නෙමෙයි ඇළ මාර්ගයට එහා කමතක් තියෙනවා. කමත මේ තියෙන්නේ පේන්නේ ඔබට ඒ ඇළ මාර්ගය. කමතට එහා තවත් සුන්දර වෙල් යායකුත් තියෙනවා. ඉතින් කිසිම ගම් වතුරක් ආපදා තත්ත්වයක් මේ ඉඩමට හානි කරන්න බෑ. ඔව් අද වෙනකන් හානි කරලත් නෑ, හානි කරන්නත් බෑ. ලස්සන ලෑන්ඩ් අපි ගෙනාවොත් ගෙනාගෙන ඒ වගේ ඉඩම්. ඉතින් එන්න බලන්න සතියේ දින හතේ ඕනම දවසක ඔබගේ මිල ගණන් තියෙනවා නම් සාකච්ඡා කරන්න පුළුවන්. ඒ විතරක් නෙමෙයි මේ සුපිරි පන්නේ පොල් ඉඩම ඔබට පර්චේස් 40 කෑලි වශයෙන් මිලදී ගන්නත් පුළුවන්. ඉතින් සතියේ දින හතේ ඕනම දවසක ඔබ වෙනුවෙන් ඉඩම බලන්න පුළුවන්. අඩි 15ක ප්‍රවේශ මාර්ගයක් තියෙනවා. ප්‍රාදේශීය සභා අනුමැතියට දාලා තියෙන්නේ. ඔව්. තව නොබෝ දිනකින් එයත් ලැබෙනවා. ඉතින් එන්න බලන්න ඔබගේ මිල ගණන් තියෙනවා නම් සාකච්ඡා කරන්න ලස්සන ලෑන්ඩ්ස්. අපි කැමති ඉඩම පෙන්වන්න.